ඔස්ට්‍රේලියා විසිට් වීසා පාර්ට් 2. අද අපි කතා කරන්නේ ඔන්ලයින් ඇප්ලයි කරන්න කලින් අනිවාර්යයෙන්ම දැනගත යුතු කාරණා කිහිපයක්. විසිට් වීසා පාර්ට් 1 බලලා නැත්නම් අනිවාර්යයෙන්ම මේක බලන්න කියලා රෙකමන්ඩ් කරනවා. එහෙම නැතුනොත් ගොඩක් විස්තර ඕගොල්ලන්ට මග ඇරෙනවා. channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා like එකක් දාන්නත් අමතක කරන්න එපා. ළඟදීම එන පාර්ට් 3 එකෙන් ඔන්ලයින් ඇප්ලයි කරන විදිය එකින් එක පැහැදිලිවම කියලා දෙනවා. වීඩියෝ එක ගොඩක් දික් වෙන හින්දා මම හරියටම පොයින්ට් වලට අද කතා කරන්නේ. රැඳිලින්න දිගටම වීඩියෝ එක අවසාන වනතුරු. මුලින්ම බලමු පාර්ට් 1 එකේ කතා කරපු ප්‍රධාන මූලික අවශ්‍යතා ටික. මේ විස්තර ටික කලින් වීඩියෝ එකේ කතා කළ හින්දා මම වේගයෙන් පොයින්ට් ටික කතා කරනවා. අංක 1 ප්‍රමාණවත් තැන්පතු මුදලක්. අංක 2 ඔයා අනිවාර්යයෙන්ම විසිට් එකකට එන්නේ කියන එක තහවුරු වෙන විදියට ඩොකියුමන්ට් දෙන්න ඕනේ. අංක 3 ඉන්විටේෂන් ලෙටර් එකක් හෝ සමාන අනිකුත් ඩොකියුමන්ට් සහ රැකියා ස්ථානයේ ලබාගත් ලියුම් හෝ ව්‍යාපාර ආයතනවල අදාළ විස්තර. අංක 4 ප්‍රමාණවත් හේතු සාධක තියෙනවා කියලා පෙන්වන්න ඕනේ නැවත ලංකාවට පැමිණෙන්න. අංක 5 මීට කලින් වෙනත් රටවල් වලට සංචාරය කරලා ඔයා සංචාරකයෙක් බව පැහැදිලිව ඔප්පු කරන්න ඕනේ. මේ කාරණා පහ සම්පූර්ණ කරා නම් අනිවාර්යෙන් ඔයාගේ ඇප්ලිකේෂන් එක කිසිම හේතුවක් මත රිජෙක්ට් කරන්න බෑ. ඔයා සත්‍ය තොරතුරු නම් සපයලා තියෙන්නේ. නැවත මතක් කරනවා මේ කාරණා පහ සම්බන්ධයෙන් වැඩි විස්තර ඕන නම් අපේ පළවෙනි වීඩියෝ නරඹන්න. මේ ඔක්කොම සපුරලා නම් තියෙන්නේ ඔයාට වීසා එක ග්‍රාන්ට් වීමේ සම්භාවිතාව ඉතාම ඉහළයි. දැන් අපි බලමු වීසා එක ග්‍රාන්ට් වුණාට පස්සේ මොනවද කරන්න පුළුවන් ඔප්ෂන් කියලා. එක් අය විසිට් වීසා ඇප්ලයි කරන්නේ එක් හේතු මත. ප්‍රධාන පොයින්ට් 3ක් යටතේ අපිට මේ ගැන කතා කරන්න පුළුවන්. අංක 1 ඇත්තටම විසිට් වලට එන අය. අංක 2 ජොබ් ඔෆර් එකක් හෝ ස්පොන්සර්ෂිප් එකක් හොයාගන්න එන අය. අංක 3 විසිට් වීසා එකෙන් ඇවිල්ලා වෙනත් වීසා එකකට මාරු කරගන්න උත්සාහ කරන පිරිස. මුලින්ම බලමු ඇත්තටම විසිට් එකකට එන අය. ඒගොල්ලන් රටතොට බලලා ඇවිදලා රටේ සුන්දරත්වය අත්විඳලා ජීවිතයට අත්දැකීමක් එකතු කරගෙන නැවත ගෞරවනීය විදියට ලංකාවට යනවා. දෙවැනි කාණ්ඩය තමයි ජොබ් ඔෆර් එකක් හෝ ස්පොන්සර්ෂිප් එකක් හොයාගෙන එන අය. අපේ යාළුවෝ අඳුරන අය මොනතරම් ඕස්ට්‍රේලියාවේ හිටියත් අපි වෙනුවෙන් මහන්සි වෙලා ජොබ් එකක් හොයලා දෙන්න හෝ ස්පොන්සර්ෂිප් එකක් හොයාගන්න මහන්සි වෙන අය ගොඩක් අඩුයි. ඒ නිසා අපේ වැඩේ අපිම ඇවිල්ලා කරගන්න එක ගොඩක් වැදගත්. මම මේ දැන් පෙන්නන්නේ ඕස්ට්‍රේලියාවේ ප්‍රධානතම ස්පොන්සර්ෂිප් සහිතව ජොබ් වේකන්සි තියෙන ප්‍රධාන වෙබ්සයිට් 3ක්. තොරතුරු මම ලබා ගත්තේ ඒ අදාළ වෙබ්සයිට් වලින්මයි. ඒ හින්දා මේ තොරතුරු සත්‍ය කියන එක ඔයාට ස්ථිරවම පැහැදිලි වෙනවා ඇති. මේ ජොබ් වලට ඇප්ලයි කරනකොට ඕස්ට්‍රේලියාවේ ටෙලිෆෝන් නම්බර එකක් කරහා ඇප්ලයි කිරීම ඉතාම වැදගත්. ඒ නිසා තමයි ඔයාට ලංකාවේ ඉඳන් මේක කරන්න ඉතාම අපහසු. ඒත් ලංකාවේ ඉඳන් ජොබ් ඔෆර් ඇප්ලයි කරන විදිය ගැනත් අපි පසුව වීඩියෝ එකක් අරගෙන එන්නම්. මේ වෙබ්සයිට් වල තියෙන්නේ ප්‍රධාන ආයතන වලින් දෙන ජොබ්ස්. මේවයින් හොයාගන්න අමාරු නම් ඊළඟ ඔප්ෂන් එක අපි බලමු කොහොමද ජොබ් ඔෆර් එකක් හොයාගන්නේ කියලා. ඒකට සාමාන්‍යයෙන් සේවකයෝ හොයාගන්න අපහසු රැකියා ස්ථාන වලට ගිහිල්ලා හමු වෙලා කතා කරලා ස්පොන්සර්ෂිප් එකක් අරගන්න උත්සාහ කරන්න ඕනේ. ඒ වගේ කරන්න පුළුවන් රැකියා කිහිපයක් තමයි මේ තියෙන්නේ. විශේෂයෙන් ෆාම් වල, ඇපල් වතු වල, මිදි වතු වල ඒ දේවල් ලේසියෙන් ගන්න පුළුවන්. සමහර ඒවා ඊටම පොඩි ප්‍රමාණයේ හින්දා සමහර විට ඕන එක කතා කරලා ෆේස් ටු ෆේස් ජොබ් එක ගන්න chance එකක් තියෙනවා. එහෙමත් නැතිනම් ඔයාට පුළුවන් රෙස්ටුරන්ට් වල විශේෂයෙන් ශ්‍රී ලංකාවේ ඕනර්ස්ලගේ ඒවට ගිහිල්ලා ෆේස් ටු ෆේස් කතා කරලා රික්වෙස්ට් එකක් කරන්න පුළුවන්. එතකොට සමහර ගොඩක් හිත හොඳ අය ඒ chance එක ඔයාලට අනිවාර්යයෙන්ම දෙනවා. මේ විදියට කුමන හෝ ක්‍රමයකින් ජොබ් ඔෆර් එකක් හොයාගත්තොත් ඔයාගේ විසිට් වීසා එකේ දාලා තියෙන කන්ඩිෂන් අනුව ඔයාට ඒ වීසා එක බ්‍රිජින් වීසා එකක් හෝ එහෙම නැත්නම් නැවත ලංකාවට ඇවිල්ලා වර්ක් වීසා එකක් කරා ඕස්ට්‍රේලියාවට පැමිණෙන්න පුළුවන් රැකියාව සඳහා. දැන් අපි බලමු තුන්වෙනි ඔප්ෂන් එක. මේ සම්බන්ධයෙන් පසුව දීර්ඝ වීඩියෝ එකක් ගෙනීමට බලාපොරොත්තු වෙනවා. දැනට ඊටාම කෙටියෙන් පැහැදිලි කිරීමක් කරන්නම්. තුන්වෙනි විසඳුම විදියට ඔයාට උත්සාහ කරන්න පුළුවන් ස්ටුඩන්ට් වීසා එකක් ගන්න. දැන් මෙතන ඉඳන් ඔයාට අනිවාර්යයෙන්ම මෙහි ලියාපදිංචි මිග්‍රේෂන් ලෝයර් කෙනෙක්ගේ උදව්ව අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. මොකද ඔයාගේ විසිට් වීසා එකට විශේෂ කන්ඩිෂන් දාලා තමයි ගොඩක් වෙලාවට දෙන්නේ. ඒක එක අයගේ වීසා එක මත වෙනස් වෙනවා. ගොඩක් දුරට ඔයාට දෙන්නේ මැක්සිමම් මාස 3ක් විතරයි ස්ටඩි කරන්න පුළුවන් කියලා. එහෙම නැත්නම් ඔයාට ගහනවා කන්ඩිෂන් එකක් no further stay කියලා. ඒ විදිහට වීසා එකේ දාන කන්ඩිෂන් එක මත සමහර විට ඔයාට නැවත ලංකාවට ඇවිල්ලා තමයි ස්ටුඩන්ට් කෙනෙක් විදිහට නැවත ඕස්ට්‍රේලියාවට එන්න වෙන්නේ.
ඒත් ඔයා ඉන්න කාලය තුළ ඔයාට අවශ්‍ය නම් මාස 3ක වගේ කෙටි කාලයක් සඳහා තියෙන විවිධ පාඨමාලාවක් කරලා ඒ ඔස්සේ රැකියාවක් ලබා ගන්න උත්සාහ කරන්න පුළුවන්. මේ දාලා තියෙන එවැනි කෙටි කාලීන පාඨමාලා කීපයක්. මේ සඳහා වැඩිපුර විස්තර ඔයාට අදාළ යුනිවර්සිටි හෝ කොලෙජ් වලට කතා කරලා ලබා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ ඉමිග්‍රේෂන් ලෝයර් හරහා ඒ දේවල් ලබා ගන්න පුළුවන්. ස්ටුඩන්ට් වීසා සම්බන්ධයෙන් උනන්දුවක් දක්වන අයට වෙනම වීඩියෝ එකක් අපි පසුව අරන් එන්නම්. ඊළඟට තියෙන ඔප්ෂන් එක තමයි ඔයා විසිටර් කෙනෙක් විදිහට ඕස්ට්‍රේලියාවට ආවට පස්සේ අදාළ අවශ්‍යතා සම්පූර්ණ කරලා තියෙනවා නම් නැවතත් ඉමිග්‍රේෂන් ලෝයර් කෙනෙක් හරහා ප්‍රොටෙක්ෂන් වීසා එකට ඇප්ලයි කිරීමේ හැකියාවක් තියෙන්න පුළුවන්. මතක තියාගන්න ප්‍රොටෙක්ෂන් වීසා එකට ඇප්ලයි කරනකොට අනිවාර්යයෙන්ම ඔයාට ප්‍රධාන සුසුකම් සපුරාලීම අත්‍යවශ්‍යයි. ඒ නිසා ඒ ගැනත් පසුව වීඩියෝ එකක් අරගෙන එන්නම්. මේ සියලුම මාර්ගවලින් පදිංචිය සඳහා මාර්ගයක් සකසා ගැනීමේ හැකියාවක් තියෙනවා. විශේෂයෙන් ස්ටුඩන්ට් සහ ප්‍රොටෙක්ෂන් වීසා සම්බන්ධයෙන් මෙහෙට ආවට පස්සේ අනිවාර්යයෙන්ම ලෝයර් කෙනෙක්ගේ සහයෝගය ලබා ගන්න එක මම හිතනවා ගොඩක් වැදගත් වෙයි කියලා. ඔයා අපේ part 1 එකයි part 2 එකයි දෙකම බැලුවා නම් දැන් ඔයාට හොඳ පැහැදිලි අවබෝධයක් ඇති විසිට් වීසා සම්බන්ධයෙන්. part 3 එක ළඟදිම එනවා. ඒකදී අපි ඒක ඔන්ලයින් තනියෙන් ඇප්ලයි කරන විදිය පැහැදිලිව කියනවා. එතකොට ඒකට යන මුදල මම කලින් පැහැදිලි කරා වගේ රුපියල් ලක්ෂයකටත් වඩා අඩු මුදලක්. ඒ ගැන සම්පූර්ණ විස්තර ඩීටේල් සහිතව අදාළ වෙබ්සයිට් වලින් රාජ්‍ය වෙබ්සයිට් වලින් පැහැදිලිවම කියලා දෙනවා. ඉතින් රැඳිලා ඉන්න දිගටම අපිත් එක්ක මේ වගේ ඔයාට වැදගත් වෙන වීඩියෝ දිගින් දිගටම අපි අරගෙන එනවා. අමතක කරන්න එපා ලයික් කරලා, ෂෙයා කරලා, සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඒක ඒ වෙලාවෙම ඔයාට බලන්න පුළුවන්.